videos අපේ ෆෝන් එකට අපේ ගෑලරි එකට සේව් කරගන්නේ කොහොමද? මේක ගැන ටික දෙනෙක් මම අහලා තිබ්බා. ඔන්න ඉතින් අද මම වීඩියෝ එක ගෙනාවා. TikTok වීඩියෝ ඔයාගේ ෆෝන් එකට සේව් කරන්න නම් ඔයාලට apps දෙකක් වගේ ෆෝන් එකේ තියෙන්න ඕනේ. පළවෙනි එක තමයි TikTok කියන app එක. ඊගාව එක තමයි අද මම කතා කරන්න යන app එක. ඉතින් මේ app එක හරහා තමයි අපිට පුළුවන්කම තියෙන්නේ මේ TikTok videos ඔයා කැමති TikTok වීඩියෝ එකක් ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාගේ ගෑලරි එකට සේව් කරගන්න. ඒ වගේම ඔයාලට ඒක සේව් කරගෙන ඔයාගේ යාළුවන්ට යවන්න පුළුවන්. අපි එහෙනම් වැඩි කතා කරනකොට වීඩියෝට යමු. මම කලින් කිව්වා TikTok videos download කරගන්න apps දෙකක් අපේ ෆෝන් එකේ තියෙන්න ඕනේ කියලා. පළවෙනි එක තමයි TikTok කියන එක. අනිත් එක තමයි video download for TikTok කියන එක. ඉතින් අවාසනාවට මේක iPhones වලට එන්නේ නැහැ. මේක Android phone වලට විතරයි එන්නේ. අපි බලමු මොනවාද අපේ Android phone එකට අවශ්‍ය වෙන apps දෙක කියලා. මම apps දෙකේ links පල්ලා description එකේ දාලා දෙනවා. ඔයාලට එතනින් ගිහිල්ලා ගොඩක් ලේසියෙන් මේ apps දෙක හොයාගන්න පුළුවන්. TikTok app එක ඉතින් අනිවාර්යෙන් ඔයා TikTok download කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාගේ phone එක අනිවාර්යෙන්ම තියෙනවා. මම අනිත් app එක ගැන ඔයාලට පෙන්නන්නම්. video download for TikTok කියන app එක තමයි ඔයාගේ phone එකට ඔයා install කරගන්න ඕනේ. ඊගාවක TikTok. මෙතෙන් TikTok app එක. හරි. ඔය apps දෙක තමයි දැන් මම අරන් තියෙන්නේ. මම ඉස්සෙල්ලාම යනවා මගේ TikTok app එකට. මම TikTok app එක open කරගත්තා. TikTok app එක open කරගත්තට පස්සේ මම උඩට පල්ලයට ගිහලා එක එක videos බලා ගන්න පුළුවන්. ඉතින් මම යන්නේ මොකක් හරි එක වීඩියෝ එකක් මෙතෙන් download කරගන්න. අපි හිතමු මේ වීඩියෝ එක කියලා. මෙතන තියෙනවා share කියලා button එකක්. මෙතෙන් share කියන button එක. මේ share කියන button එක එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා share to copy link කියලා මෙතන එකක් බලා ගන්න පුළුවන්. share to copy link කියලා මේ තියෙන්නේ. නිල් පාටි. ඔක එකපාරක් click කරලා පස්සේ link copy කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයා යන්න ඕනේ ඔයාගේ අර මම කලින් download කරගන්න කිව්ව app එකට. ඒ app එක download කරන link එක මම පළලා description එකේ දාලා තියෙනවා. ඔයාට එතනින් ගිහිල්ලා ඒක download කරගන්න පුළුවන්. මම මේ app එක මේ විදිහට open කරගන්නවා. මේක open කරගද්දී ඔයාගේ permission ටිකක් ඉල්ලයි. ඒ permission ටික අනිවාර්යෙන්ම ඔයා දෙන්න ඕනේ. ඔන්න app එකට මම ආවා. app එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි copy link and download video කියලා. මෙන්න මෙතන. මේක එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ විදිහට permission ටිකක් ඉල්ලයි. මේ permission ඔක්කොම allow කරන්න. ඉතින් මේකේ add යනවා. add આવොත් මෙහෙම no කියලා close කරන්න. ඉතින් අපි ඔයාලට මතකද කලින් අපි copy කරගත්ත link එකක්. ඒ link එක අපි දැන් මෙතෙන්ට paste කරන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා රතු පාටින් තියෙනවා paste link කියලා. මේක එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ link එක මෙතන අපිට save වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් download button එක click කරලා මේක මේ විදිහට download කරගන්න. check in the link එක check කරනවා. ඔන්න download වෙලා ඉවරයි. අපි ඒ විදිහට තව එකක් බලමු. ඔන්න මම ආයෙත් මගේ TikTok app එකට යනවා. මම මේ වීඩියෝ තෝරගන්නම්. මේ වීඩියෝ තෝරගත්තට පස්සේ මෙතන share button එක තියෙනවා. ආයෙත් මම මේ link එක copy කරගන්නවා. ඔන්න link එක copy වුණා. ඊට පස්සේ මම ආයෙත් අර app එක open කරගන්නවා ගිහිල්ලා. ඒ app එක open කරලා මෙතන ගිහිල්ලා paste link කරනවා. paste link කරාට පස්සේ download කියන button එක පාරක් click කරන්න. ඔන්න වීඩියෝ download වුණා. දැන් අපිට පුළුවන් අපේ gallery එකෙන් අපි ඒ download කරපු videos දෙකම බලන්න. ඒ වගේම මේ videos දෙක වලට share කරන්නත් පුළුවන් ඔයාගේ යාළුවන්ට. WhatsApp, Viber, Imo මේ ඕන එකක් කරා share කරන්න පුළුවන්. අපි දැන් බලමු ඒ download කරපු videos දෙක අපේ gallery එකේ කොහෙද save වෙලා තියෙන්නේ කියලා. මගේ gallery එක මම ඉතින් open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ TikTok video download කියලා folder එකක් හැදලා ඒකට මේ videos දෙක save වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන මේ videos දෙක. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ phone එකට TikTok videos ලේසියෙන්ම download කරගන්නේ. ඉතින් අද කතා කරා TikTok videos අපේ gallery එකට අපේ phone එකට download කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම මගෙන් තව වැඩි පිරිසක් මේ ගැන අහලා තිබ්බා TikTok videos කොහොමද edit කරන්නේ? TikTok account එකක් හදන්නේ කොහොමද? අපි TikTok app එකේදී මොකක් හරි music එකක් වෙන්න පුළුවන්, මොකක් හරි track එකක්, music track එකක් හරි මොකක් හරි එකක් වෙන්න පුළුවන්. ඒක ඉස්සරහා අපි කොහොමද හරියට අපේ දැන් TikTok කියන්නේ ඇත්තටම TikTok මොකක් හරි music එකක් දාලා ඒක ඉස්සර අපි රඟපාන නැත්නම් ඒක ඒ විදිහට කට හොල්ලනවා. ඒ සින්දුවක් කරනවා ඒක කටවම හොල්ලනවා කට හොල්ලනවා. එතකොට ඒ දෙන්නේ වෙන්නේ ඒක කොහොමද කරන්නේ ගානටම කියලා. ඉතින් ඒ ගැන මම වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ඉක්මනින්ම ගේන්නම්. අද මම ගෙනාවේ TikTok videos ඔයාගේ phone එකට download කරගන්න විදිහ. වීඩියෝ ඉවරයි. වීඩියෝ බලනකොට ගොඩක් ස්තුතියි. වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් like එකක් දාන්න. වීඩියෝ එක ගොඩක් අය වටින්නේ නැති මම හිතන්නේ. ගෙනාවා ඉල්ලපු නිසා ඔයාලා ඉල්ලන දේවල් මම නොගේ මේ ගේන්න දුන්නේ බෑනේ. වීඩියෝ එක ගෙනාවා. වීඩියෝ ඉවරයි. ඔබට සුබ දවසක්. subscribe කරන්න Thusi bro YouTube channel එක.